ගැම්මට මම වෙනවා ඉතින් ඊමාන වීඩියෝ එක ඉතින් පළවෙනි වීඩියෝ එක මචං. YouTube channel පළවෙනි ඉතින් ගැම්මට මේ ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා දාලා ලයික් කරලා දාලා සෙට් එක සුපිරි ඊමාන වීඩියෝ බලන්න. ඉතින් මේ මචං සුපිරි සයිට් එක ගැන තියෙනවද? ඉතින් මචං එහෙනම් අපි යන් ගැම්මට වීඩියෝ එකට ඉතින් හරි එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙමු. හරි බලන්න ඉතින් මෙහෙම තමයි ගියා මුලින්ම එන්නේ. ඉතින් මේ ඔය ඉතින් ට්‍රස්ට් පයිලට් එක වුණත් උනන් සර්ච් කරලා බලන්න පුළුවන්. මේ තරු පහම තියෙනවා කියලා මේගොල්ලෝ කියන්නේ. තරු හතරමාරයි තියෙන අවුලක් නෑ මං කියලා බැලුවා. මචං මේ ගේම් ගහලා එහෙම සල්ලි හොයන්න පුළුවන් සුපිරියටම. ඉතින් මේ අපි බලමු. හරිද? ඉතින් අපිට මේ ඩොලර් දෙකෙන් දාගන්න පුළුවන් අඩුම විඩ්‍රෝ එක දාන්න පුළුවන්. ඉතින් මේ ගැම්මට ඉතින් අපි ගිහිල්ලා බලමු. ඉතින් ඔයගොල්ලෝ මෙතන මේ enter your email හරි නැත්නම් මෙතන continue with Google දෙන්න ලේසි. ඔය මම මේ ඇකවුන්ට් එක හදාගෙන තිබ්බේ. දැන් ආයි ලොග් වෙනවා. හරි ගැම්මට ලොග් වෙනවා. ඉතින් දාම ලොගින්. හරි මම ලොග් වුණා. සක්සස්ෆුල් ලොගින් as provider කියලා දැම්මා. මං තාම ඉතින් ලෝඩ් වෙනවා. හරි. හරි ගැම්මට ලෝඩ් වුණා වෙනදී ලොගින් සක්සස්ෆුල් කියලා ආවා. ඉතින් මචං මෙන්න මෙතන මේ ඔයගොල්ලන් මුලින් ඩොලර් ගන්න වැටෙන්නේ නෑ නේද? ඩොලර් 0.05 කියලා නෙමෙයි. මෙතන ෂෝ මේ USD ඉතින් ඔයගොල්ලන් ඩොලර් 0.05 වැටෙන්න ඕන. ඉතින් ඔයාලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා ඉතින් ලින්ක් එක යන්න, නැත්නම් ඔයාලා ඒක ගන්න හම්බෙන්නේ නෑ. ඉතින් මම මේ යම් මට ඉතින් මෙතන ෆ්‍රී රිවෝඩ් කියලා තියෙනවා මෙතන මේ මට තියෙන්නේ මේ ගේම් ඉන්ස්ටෝල් කරලා සල්ලි හොයන්න මේකේ. තව තියෙනවා රිවෝඩ් ලෝඩ් වෙනවා. මම රිවෝඩ් තියෙනවා දැන් මෙතන මේ දවස ගාන රිවෝඩ් එකක් හම්බ වෙනවා මෙතන. දැන් හෙට හම්බ වෙනවා තව 100ක්. ඊට පස්සේ අද හම්බුණා 50ක්, දැන් මේ හෙට හම්බ වෙනවා 100. හරිද? පහ අනිත් පහ හම්බ වෙනවා. ඉතින් මගේ ඔය ලින්ක් එකෙන් ගියාට පස්සේ පහ හම්බ වෙනවා. නිකන් ගියා හම්බ වෙන්නේ. ඊට පස්සේ මේ මම මේගොල්ලන් මේ Discord නමයට ජොයින් වෙලත් ඔය සල්ලි හොයන්න පුළුවන්. මේ ප්‍රොමෝ කෝඩ් එක හොයාගෙන හොයන්න පුළුවන්. මේ ප්‍රොමෝ කෝඩ් දානවා මේගොල්ලෝ මේ වල මේ මේ මෙව්වා මේ මොකද්ද බං මේ Twitter එකේ මේ Discord එකේ දාන ප්‍රොමෝ කෝඩ්. ඒක පුළුවන් ඒක කියන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා 7 day strike reward කියලා. ඊට පස්සේ මම හිතන්නේ ඒක මේ ඒ කියන්නේ අපි මේක සාමාන්‍ය ඉන්න ඕනේ මේ ගොඩක් වෙලාවට මේකට. ඊට පස්සේ මේ ක්ලේම් කරන්න පුළුවන් දවස් හතක් ඇතුළත තව කොයින් 1000ක් හම්බ වෙනවා. ඔය earn කියන මේක අයින් කරමු. earn කියන පැත්තට ගියොත් ඉතින් earn කියන පැත්තට ගියොත් ඉතින් මම තියෙනවා මෙන්න මේ Torox කියලා එකක් තියෙනවා. අන්න ඒකේ මේ ගේම් ඩවුන්ලෝඩ් කරලා සල්ලි හොයන්න තියෙන්නේ ඉතින් ගැම්මටම. ලෝඩින් ඉතින් අවුලක් නෑ. ඉතින් මෙතන තියෙනවා මෙන්න මේ තියෙනවා ඉතින් සල්ලි උපරිම හම්බ වෙනවා මේ අපේ නැති මේ අපේ නැති දැන් මුලින් හම්බෙලා තියෙන්නේ මේ මුලින් හම්බෙලා තියෙන්නේ 27000යි දැන් 37000ක් හම්බ වෙනවා ඉතින් හරිද? ඊට පස්සේ මෙතන තියෙනවා 18000යි 27000ක් හම්බ වෙනවා. හරි ඉතින් 18000 27000ක් හම්බ වෙනවා සුපිරියටම. හරි ඉතින් දැන් ඔයගොල්ලෝ පේනවාද මේ දැන් මේ රුපියල් මේ මේවා 1000ක් කියන්නේ එක ඩොලර් එකක්. හරි 1000ක් කියන්නේ එක ඩොලර් එකක් කියන්නේ එයා කියන්නේ ඩොලර් දෙකක්. හරි ඩොලර් දෙකක් ඇතුළත තමයි විඩ්‍රෝ කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ගේම් ටික ඩවුන්ලෝඩ් කරලා ප්ලේ කරන් දැන් තියෙන සුපිරියටම. දැන් මේකට වගේ ගියොත් දැන් ඒක අඩු ගණන් හම්බ වුණාට ඒ වැඩෙත් ඉතින් ලේසි හරි කරන්න තියෙන්නේ. මේ තියෙන ෆිනිෂ් ඇඩ්වෙන්චර් 1 කොයින් 18ක් හම්බ වෙනවා. ෆිනිෂ් ඇඩ්වෙන්චර් 3 ඉතින් මේ ටික කරන් තියෙන්නේ. ලෙවල් අප් කරන්නේ නැති ඉන්නේ කොහොමද හරිද? ස්ටේ experience emulator ඉතින් එමුලේටර් වැලු මේ දාන PC emulator. මේ කියන්නේ දවස් 30ක් ඇතුළත මේක කම්ප්ලීට් කරන්න ඕනේ. මේ ඉතින් 3 day 30 days කියලා තියෙනවා ඉතින් ගේමට. ඉතින් හොඳයි මේ සල්ලි හොයන්න තියෙන ඔයගොල්ලෝ මේ වල ගිහලා බලන්න මේ සබ්ස්ක්‍රයිබර් තියෙනවා මේකේ සබ්ස්ක්‍රයිබර්ස්. හරිද? බිට් ලැබ් එක අර මේවා නම් ගොඩක් කියලා සමහරක අපිට නෑ ඉතින්. ඉතින් මේ Discord වලට එහෙම ජොයින් වෙලා ඉන්න ඒගොල්ලෝ එතකොට ඒගොල්ලෝ ගිව් එහෙම දෙනවා. එහෙම යමු දැන් ඕගොල්ලන්ට විඩ්‍රෝ කරන්න කොහොමද කියලා දැන් කියලා දෙන්න යන්නේ. මෙතන කෑෂ් අවුට් කියලා තියෙනවා මෙතන මෙතන. අර්න් එක ආවා. ඊට පස්සේ මෙතන දැන් ඕගොල්ලන්ට PayPal එක තියෙනවා, PayPal එකෙන් කරන්න Tron එකෙන් තියෙනවා, Tron එකෙන් තියන්න Litecoin මේ Solana තියෙනවා. ඊට පස්සේ දැන් ඔයාලට ඉතින් Binance එකක් හරි PayPal එකක් හරි ඕනේ අනිවාර්යෙන්. ඒ මට ළඟ තියෙන Binance එක මේ දැන් Tron එකට ගියොත් එහෙම දැන් මට විඩ්‍රෝ කරන්න විදියක් නෑ. ඉතින් විඩ්‍රෝ වීඩියෝ තියෙනවා අනිවාර්යෙන්. දැන් මේක කරලා ඉවරලා කොහොම හරි විඩ්‍රෝ වීඩියෝ තියෙනවා. දැන් ඔයාලට පේනවා USD වෙట్లా තියෙන දැන් කොයින් 2000 ගැහුවට පස්සේ, කොයින් 2000 සිදා, කොයින් 2000 කියන්නේ USD දෙකක් හරිද? කොයින් 20000ක් කියන්නේ USD. ඉතින් මේක අමාරු නෑ ඉතින් හොයන්න සල්ලි හරිද? මේ මම ෂේප් එක හොයන්න තියෙන්නේ මේ මෝ කියලා තියෙනවා. ඔෆර්ස් තියෙනවා. ඊට පස්සේ මම මෙතන මේ මෙතන මෙන්න මෙතන මේ ක්ලික් එක පස්සේ ඔයගොල්ලන්ට යාළුවන්ට රෙෆර් කරලා සල්ලි හොයන්න පුළුවන්. ඒගොල්ලන්ට ගාණක් යනවා, අපිටත් ගාණක් එනවා. ඉතින් දැන් පේනවා මෙන්න මෙතන රෙෆර් ලින්ක් එක තියෙනවා. මේ තියෙන රෙෆර් ලින්ක් එක ඉතින් ඔයගොල්ලන්ට ඒක කොපි කරන්න, ඉතින් කොපි කරගෙන දාන්න පාන. ඒ කියන්නේ මේක මල වදයක් වෙනවා. මෙන්න ඒ කොපි කරලා ඉතින් ඔයාලා ගන්න පුළුවන්. ඉතින් අය මේ කමිෂන් එක 5%ක් වෙනවා ඔයගොල්ලන්ට. මෙතන ගහද්දි 5% කමිෂන් කියලා. හරි ඉතින් මේ මචං එහෙම තමයි වැඩේ වෙන්නේ. ආයෙ ඉතින් ඇකවුන්ට් එක. හොඳයි ඉතින් වැඩේ වෙන්නේ මචං මේක තමයි මේගොල්ලෝ. ඉතින් මේ සල්ලි හොයන්න පුළුවන් ඉතින් ඔයගොල්ලන්ට earn කියලා අර මේගොල්ලෝ. ඉතින් මචං ගැම්මටම ගේමක් ගහන්න තියෙන්නේ ඉතින්. ඉතින් මචං මේ අනිවාර්යෙන් විඩ්‍රෝ වීඩියෝ ගෙන අනිවාර්යෙන්. ඉතින් හරි ඊට පස්සේ සර්වයිවර්ස් තියෙනවා අර මම තියෙනවා ඉතින්. මගේ Android ඉතින් මෙතන Android පේනවා මෙතන ඩෙස්ක්ටොප් ඔයගොල්ලෝ PC එකෙන් කරා මෙතන ඩෙස්ක්ටොප් දාලා මම බලන්න ඩෙස්ක්ටොප් මේ පොඩ් ඩවුන්ලෝඩ් කරගන්න ඩෙස්ක්ටොප් ගේමුත්. ඒ රිවර්ඩ් වල ඉතින් මං ඔයාලට පෙන්නුවා රිවර්ඩ් ටික ඉතින් හම්බ වෙනවා ඉතින් දිගටම ඔයගොල්ලෝ. හිටියාම ඉතින් ලෙවල් 3 4 යන්න කෙලින්ම හම්බ වෙනවා මේ වෙන්නේ වැඩි වෙනවා මේ ලෙවල් 25 වෙනකම් වැඩි වෙනවා ඉතින්. හරිද මේ ඊට පස්සේ ඉතින් ගැම්මට ඉතින් මෙතනත් 1000ක් හම්බ වෙනවා දවස් ගාන සෙට් වෙලා හිටියොත් එහෙම. 6 වෙනි දවසේ 800යි, 7 වෙනි දවසේ 10යි. ඉතින් අවුලක් නෑ. ඉතින් ඔයගොල්ලන්ට මේ දවස් 7ක් ඉඳියොත් ඉතින් අනිවාර්යෙන් මේ කෑෂ් අවුට් එක ගන්න පුළුවන් ඒ ෂේප් එක අර ගේම් ප්ලේ කරගෙන ඉඳියොත් එහෙම. ඉතින් මෙතනත් හම්බ වෙනවා දවසින් ලෙවල් 2 එකෙන් ලෙවල් 2 එක මේකත් මේ ලෙවල් එක අප් වෙන්නේ දවසින් දවස. මෙතන පේනවා ඉතින් මේ මෙතන ටයිම් එක යනවා අන්න ඒකෙන් පස්සේ තමයි ඉතින් ගැම්මට ඉතින් එහෙනම් ඉතින් නිකන් තමයි ඉතින් අපි සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා ෂෙයා කරලා සෙට් කරන නිසා ඉතින් අපි දැකලා නෑ හැමෝටම සුබ සුබ දවසක්.